නර්තනගල ආරණ්‍ය සේනාසනය. මේක පිහිටලා තියෙන්නේ හොරණ ටවුන් එකේ ඉඳලා පොලිසියට යන පාර ගිහිල්ලා පොලිසිය ඉස්සරහින් වමට හැරෙන පාරෙන් ගියාම නර්තනගල ආරණ්‍ය සේනාසනයට යන්න පුළුවන්. හොරණ උසම ස්ථානයක තමයි මේ නර්තනගල ආරණ්‍ය සේනාසනය පිහිටලා තියෙන්නේ. ඇත්තටම හොරණ ඉන්න අයට සහ වෙඩින් එනවා නම් ඒ අයටත් හිරුදාව ඒ කියන්නේ මෙතනට අහස පැහැදිලිව තියෙන දවසක සමනල කන්ද දැක ගන්න පුළුවන් සිරීපාතේ. ඒ වගේම හිරු බැස යන සන්සෙට් එකත් ලස්සනට බලන්න පුළුවන් දවසට සන්සෙට් එක බලන්නත් පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක බලන්න හොඳ නම් ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න, සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා.